සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම කිසඳු ටෙක් ෂෝ YouTube channel එකට. අද ඔයගොල්ලන්ට මම ගෙනල්ලා තින්නේ මම AliExpress එකේ welcome deal එකෙන් රුපියල් 150කට පමණ buy කරපු mini bluetooth speaker එකක් unbox කරන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් කිසඳු ටෙක් ෂෝ YouTube channel එක subscribe කරලා අපි සමග එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක එකපාරක් click කරලා අපි සමග එකතු වෙන්න කියලා. මම මේ විදිහට පාර්සල් එක අතර ගන්නවා. පාර්සල් එක අතර අරගෙන මේකේ තියෙන මේ ටිකොලේ මම කතුරකින් කපා ගන්නවා මේ විදිහට. හරි දැන් මිනි බ්ලූටූත් ස්පීකර් එකේ බොක්ස් එක මම එළියට ගත්තා. ඔයගොල්ලන්ට බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඉතින් බ්ලූටූත් ස්පීකර් එක මම මේ විදිහට එළිය ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන මුලින්ම තියෙන අපිට charging cable එක micro USB cable එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ස්පීකර් එක එළියට ගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ස්පීකර් එකේ මේ රතු පාට කොටස යකඩ වලින් තමයි හදලා තියෙන්නේ. එතකොට ඉතුරු සේරම ප්ලාස්ටික් වලින් තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් වෙල්කම් ඩීල් එකෙන් මේ විදිහට අයිටම් අඩුවට ගෙන්නන්න ඕන නම් මම ඒකට වීඩියෝ එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක බලලා ඉවරලා ඔයගොල්ලන්ට මේ විදිහට බඩු ඕඩර් කරගන්න. ඉතින් අද ගෙන ආපු වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.